लियन ने ए को सिक्स धन बी साइन एक्स विधि में पी को सिक्स धन क्यू साइन एक्स डी एक्स आकारे अनुकल गई में ए को सिक्स धन बी साइन एक्स विधि में पी को सिक्स धन क्यू साइन एक्स आकारे अनुकल गई में मेवनी आकारे अनुकल गई में दी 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 अनुकलने संधा दीयति श्रितये लवे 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 पहत परिधि सकस्कर गनु लेबी पहत परिधि सकस्कर गनु लेबी පහත පරිදි සකස් කරගනු ලැබේ. ලවය සමානයි ලැම්ඩා වතාවක් හරය ධන මිව් වතාවක් හරයේ අවකලනය. පහලින් ලියන්න. ලවය සමානයි ලැම්ඩා වතාවක් හරය ධන මිව් වතාවක් හරයේ අවකලනය. लवय सामन लेमडावता खरयदन मिव्वता खरे अवकलने लवय सामन लेमडावता खरय धन मिव्वता खरे अवकलने मेहि लेमडा हा मिव्यनु मेहि लेमडा हा मिव्यनु मेहि लेमडा हा मिव्यनु निर्णय कलयुतु नियतवी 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 राइट उन्ने नंग अपिटे मेया वरगन्न पुलुवन् मे लवय कियन केना हदा गन्न ओन ලැම්ඩවතාවක් හරය දන මිව්වතාවක් හරය අවකලනයේ ආකාරයට රයිට් ලැම්ඩවතාවක් හරය දන මිව්වතාවක් හරය අවකලනයේ ආකාරයට සකසා ගන්න ඕන අපි යමු උදාහරණයක් අරගන්න රයිට් ඕකේ F කොටසේ දීලා තියෙන්නේ පිටුව 4 අනුකලනීය ටියුට් එකේ F කොටසේ දීලා තියෙන්නේ ඔන්න ඔය වගේ ගැටලු. රයිට්. ඔය වගේ ගැටලු බලන්න cos 2 cos x ධන 2 sin x cos x ධන 2 sin x බෙදීම cos x ධන 2 sin x බෙදීම cos x ධන sin x cos x ධන sin x එන්න මෙයා වරගත්තොත් मेके अभी हदन दीने लवे लवे cos x धन 2 sin x समान वेनवा लैम्डा वतावक हरे cos x धन sin x धन म्यू वतावक हरे अवकलनीय हरे अवकलनीय अभी बलल लिया गन्न ओन cos x के अवकलनीय ऋण sin x के अवकलनीय cos x දැන් මේ लैम्डा म्यू निर्णय කරන්න ඕනනේ නේද cos x के සංගුණ කරගත්තොත් මේ පැත්ත එකයි අර පැත්තෙන්නේ ලැම්ඩා එකකුයි
දන මියු එකකුයි ඊළඟට sin x ගේ සංගුණක සමාන කරොත් මේ පැත්තෙන් දෙකක් මේනවා ලැම්ඩා එකක් ඍණ මියු එකක් මේක දෙක මේක එක එකයි දෙකයි එකතු කරොත් බලන්න මියුට මියු කැපිලා යනවා තුන සමාන වෙනවා දෙකයි ලැම්ඩාට ලැම්ඩා සමාන වෙනවා තුන බෙදීම දෙකට ඊළඟට එකෙන් දෙක අඩු කරොත් ඍණ එක සමාන වෙනවා දෙකයි මියුට මියු සමාන වෙනවා ඍණ භාගයට මියු සමානයි ඍණ භාගයයි දැන් ඔන්න ඔය සම්බන්ධතාව අපි ආදේශ කරනවා cos x ධන 2යි sin x බෙදීම cos x ධන sin x මෙයා මෙන්න මෙයා සමාන වෙනවා ලවය වෙනුවට මෙන්න මෙයාව දානවා දැන් ලවය වෙනුවට මේක මේක සමානයි නේ මෙයාට ලැම්ඩා කියන්නේ 3 බෙදීම 2යි 3 බෙදීම 2යි cos x ධන sin x ඍණ භාගයයි ඍණ sin x ඍණ sin x ධන cos x මෙයා බෙදීම cos x ධන sin x dx කියලා එන්නේ right දැන් වෙන වෙනම බෙදුවොත් මේක මෙයාගෙන් බෙදුවොත් 3 බෙදීම 2 විතරයි ඉතුරු වෙන්නේ 3 බෙදීම 2 dx ඍණ මෙයා භාගයේ වතාවක් ඍණ sin x ධන cos x බෙදීම cos x ධන sin x එකක් මේකේ තුන බෙදීම දෙක එලියට අරගත්තොත් 1 dx එකක්නේ ඍණ භාගයේ වතාවක් මෙතන ඍණ sin x ධන cos x බෙදීම cos x ධන sin x එකක් මේ බලන්න එක අනුකලනය කරොත් x නේ එහෙනම් 3x බෙදීම 2යි ඍණ භාගය හරේ අවකලනය ලවේ තියෙනවා උත්තරේ වෙන්නේ ln හරය ln cos x ධන sin x ධන c කියලා එනවා ඔයින්නේ උත්තරේ right මෙතන කොහොමද මේ හරේ අවකලනයනේ මෙතන මේ හදලා තියෙන්නේ ඒකින්ද හරේ අවකලනය තමයි මෙතන දෙන්නේ ඒහිඳ ln හරය කියලා උත්තරේ ලියන්න පුළුවන් ln හරය කියලා උත්තරේ ලියන්න පුළුවන් යාගමු දේවින්දි
කලින් දවසේ කියන්නේ ගිය සතියේ හෝම්වර්ක් දීපු ඒවා. මම කොටස් කීපයක් දුන්නා හදන්න කියලා. බලන්න ඒව හදපු නැති අය කියන්නේ සමහර අය ආදේශ ගැටළු විසඳන්න දුන්නම ගණන් කීපයක් විතරක් හදලා ඉවලා තියෙනවා. හදලා ඉවලා තිබුණා. තව සමහර අය ඉන්නවා තාම යොපු නැති අය. තව ඉන්නවා යොපු නැති අය. ඊළඟට මට මං හිතන්නේ කොටස් වශයෙන් අනුකලණය ආයි ආදේශ අනුකලණය ත්‍රිකෝණමිතික ශ්‍රිතානුකලණය ඔය වගේ කොටස් කීපයක් දුන්නනේ නේද පුණේත්‍ර තාම එවල දෙන්නේ ආදේශ අනුකලණේ එවලෙ මම මැසේජ් එක දාපු වෙලාවේ ඔබ ටික විතරයි වෙන මොකුත් එවල නැහැ පුණේත්‍ර හදලා නැද්ද තමයි ඒව මොකේද දෙවල තියෙන්නේ සර්ගේ වැඩේ නම්බර් එකද තමයි වැඩේ වන කියන්නේ මම මේ පාර වැඩේ වන්න කියලා නම්බරයක් කිව්වා කාඩ් එකවන් නම්බර් එකට තමයි වන්න තියෙන්නේ ඊළඟට රශ්මිනිගේ ආදේශ අනුකලණය ගණන් ටික නැහැ ඉවලනේ මේ ඊට පස්සේ වෙන වර්ග සමීකරණ වගේක් තමයි තියෙන්නේ. මම මුලින්ම එව්වා මුල්ම ටිකේ. මුල්ම ටිකෙත් නෑ ආදේශ අනුකලනය. ඒ වගේ තියෙන්නේ ත්‍රිකෝණමිතික ශ්‍රිතානුකලනය. දේවින්දි බින්න භාග අනුකලණය ටිකේම හදලා ඉවල නැහැ. ඒ උගුටිගේ බින්න භාග අනුකලණය නැහැ. නිර්මාල් තාම ගණන් පහයි ඉවල තියෙන්නේ. එතන මට දාන්නව තුනම කරලා දෙන්නේ මං තීරච්ච මං දාන්න. රසාංජලි ආදේශ අනුකලණය ටික විතරයි ඉවල තියෙන්නේ. මම ඩී වෙනකන් හැදුවේ ඩි කෙව්වේ නැහැ. මම හිතන්නේ මම වැඩ කළොය එව්වේ නැහැ කියන අයට එවන්න කියලා තිබුණේ. ඒද වැඩ කළා නම්බර් එකක් කිව්වා ඒකට එවන්න ඕන කියලා. තියාගන්න නෙමෙයි මට හිතෙන්නේ කියලා තියෙන්නේ.
सुदीपने ने सुदीपने एक गणम पहाय लक्ष्मी मैं देंग हिटिया कोई रिवाज फेरा दे आहन कोटा मारू ना ये देंगे टिया एक गाना केवल ने मनीष तो माँ मैं ये ना कहाँ हज़ाला दीन मर जी हदागन बैठने एक रहता हूँ मैं भी ना मुख्य क्या ना कहाँ हज़ाला दीन ई संपूर्ण ना कहाँ ई एबीसीडी इतनो ठीक है जी हदागन बैठने आता मुको ते आदेश अनुकरण इबर वेला पोच्चर कल गिया टपस से दो कहाँ दाने खाले तीबा मांगी था ने साथी एक पेनवानी दे अड़ूगा ने हाथा पुटी का बात्ते वाला ने चमोद्या कोटा स्वाशी एंटी के दिए ना वो इतु ठीक है चमोद दिया किंग हाँ नहीं आधे से ठीक है वो नहीं थे हेडवी नहीं थे हेडवी नहीं आदेश ठीक है विचारक ने मिथन बीन भाग ने त्रिकोण मिति का श्रीतानुकलन या ने बीन भाग की गणन इकाई देखती है ना नहीं नहीं भी दिंग मटे उपोटी का क्या ना मांगिया ने आई हाँ तबोटी का केवल दिए ना बिन्न बाग टिके दिए ना जी कोटे सने आदेशे कहा था नहीं लबड़ माँ से इतने ना आदेशे कितना ही सने से कोई कहता माँ आदेशे का मंगा है नहीं लबड़ माँ से तो हदा नहीं किया औषधि मुकुट में वाला नहीं धरणी आदेश ठीक है विदराय इधर ठीक है अदलती एन्ने तो मैं गुड़ाक का ही किएने कांग इधर लती कवीन कोटा स्वाशी ठीक है इलंगटे बीन्ना बाग ठीक है ये दिक्कत ही नहीं है सर
ඇයි මේ කවුරු හරි ගන්නවා කිව්වද වෙන මේ මේ සතිය කල්ලේ වන්නස් මේ සතිය මං හිතන්නේ මං ගිය සතියේ තමයි හෝම්වර්ක් දුන්නේ මේ සතියේ නෙමෙයි හෝම්වර්ක් දීලා තියෙන්නේ ගිය සතියේට චතුර බින්න බාග නැහැ ආ බින්න බාග නැහැ ත්‍රිකෝණමිතික ශ්‍රිතානුකලණය නැහැ ආදේශිකෙත් ගණන් කීපේ හදලා තියෙනවා ඕ චතුර ඒ වෙලාවට ත්‍රිකෝණමිතික එකයි ආදේශිකයි ත්‍රිකෝණමිතික එකයි ආදේශිකයි ඒ වෙලාවට මේ බින්න භාගයක තමයි හදනකම ආදේශිකී ගණන් ටිකයි කරලා තියෙනවා මේ මැසේජ් එකකුත් දාලා තියෙනවා ඒ ටික ඉවලා ඔය කොටසෙන් ඔච්චරයිසර් හදන්න පුළුවන් උනේ තාම කියලා. ඒ කියන්නේ තාම කියලා කිව්වේ ඔක්තෝබර් 16 මං හිතන්නේ අද 21නේ. දවස් 5කට කලින් ඔච්චරයි හැදුවේ කියලා කියලා තියෙනවා. දවස් 5ක් ගිහිල්ලා තාම ඔච්චරද? නෑ නෑ හදලා තව ගණන් 7ක් විතර හදන්න තියෙනවා. හදපු ඒවා මට දිවස් නැහැනේ ඔය පැත්තේ හදලාද නැද්ද කියලා අපි ඒව ඉවන්න ඕන අසන්ත කොටස් වශයෙන් අනුකලණය නැහැ කොටස් වශයෙන් අනුකලණය වූවස මුල්ම දවසේ ඉවර නැහැ ජී කොටස කළා ලැබුවා ජී කොටස කියන්නේ ආදේශ අනුකලණය ඒකේ උඩ ගහලා දිනවා කොටස් වශයෙන් අනුකලණය කියන්නේ වෙන එකක්. අකේ කොටස නැතිනේ හරි. ඒක කළේ වන්න මාද කළේ වන්න. ලිලුම් බින්න භාග අනුකලණේ ගණන් කීපයක් හදලා තියෙනවා. කොටස් වශයෙන් අනුකලණයකෝ ත්‍රිකෝණමිතික අනුකලණිනුත් ගණන් කීපයයි වල තියෙන්නේ අදල එවන්නම් සම මේ අදල එවන්නම් කියන්නේ ටිකයි කීකයි හදන්න බැරි අද දවස වෙනකොට තමයි මේ හෝම්වර්ක් දීලා තියෙන්නේ ආයි පස්සේ කරන්න නෙමෙයි එතකොට ඊළඟ සතියේ දෙන හෝම්වර්ක් ටික කරන්න කවුදද බානුක අයින්නෝ
කොටස් වශයෙන් අනුකලණය ආදේශක නම් ගේ සතිය පන්දි ඉන්න බැරි වුණා කියලා කියමුකෝ කොටස් වශයෙන් අනුකලණය කොයිද ගියේ කියනේව මොකුත් ඇහෙන්නේ නැන්නේ මොනවද කියනවද දන්නේ නැහැ එවන්නම් අද එවන්නම් කිය අදවස් එවන්න අද ඒ කියන්නේ මේ අද දැන් ඉඳලා හවස් වෙනකන් කරගන්න හැකියාව තියෙනවා එතකොටයි ගියේ සතිය ඒක නොතිප්පි ගිය සතිය හැකියාව තිබ්බේ නැත්තේ ඕක තමයි ගොඩක් අයට වෙලා තියෙන්නේ රයිට් වැඩක් දුන්නට හරියට කරන්නේ නැහැ හරියට කරගන්න උවමනාවක් නැහැ දැන් ඔය බලපු හින්දානේ ඔතනින් එහා දැන් ඕක බැලුවේ නැත්තම් ඔය හදපු නැති අය හදන්නෙම නැහැ රයිට් හදපු නැති අය හදන්නෙම නැහැ එහෙම හදන්න උනන්දුවක් නැහැ ඊට පස්සේ විභාගෙට ගිහිල්ලා ගාණක් හදා ගන්නත් බෑ මේ සතියේ කරන කොටස් වලින් අනිවාර්යෙන් මේ ටික ඊළඟ සතිය වෙනකොට කරන්න ඕන එහෙම නැත්නම් වැඩක් නැහෙනේ ඒ නිසා ඊළඟ දවස වෙනකොට මම සම්පූර්ණයෙන්ම චෙක් කරනවා හදලාද තියෙන්නේ කියලා ඊළඟ දේ තමයි ලබන පළවෙනි ඉඳලා පන්ති පටන් අරගන්නවනේ අයිට් ලබන පළවෙනි ඉඳලා බොහෝ දුරට පන්ති පටන් අරගන්නවා දැන් ඉස්කෝල අද ඉඳලා පටන් අරගත්තනේ හොර්ණ කලාපේ ඕර්ණ කලාපේ පටන් අරගත්තා. මේ එතකොට අනිත් ඒවායි ඉස්සරහදී පටන් අරගනි. එතකොට පළවෙනි ඉඳලා පන්ති පටන් අරගන්නෝ මේ යොකු ඒවා මොකුත් නැති වෙන්නේ නැහැ. ඒත් ඒ නිසා මතක තියාගන්න දැන් ඕවා කොපි කරලා හදලා තිබුණොත් මම පන්තියේ ගැටලු දෙනකොට ඒවා හදාගන්න බැරි වෙන්න බෑ. ඒත් පන්තියේ ගැටලු දෙනකොට මේ ආශ්‍රිතව ඒවා හදන්න බැරි වෙන්න බෑ. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මගෙන් අහන්න ඕන මම දන්නවා ඒ සමහර අය මේ මුලදී හදන්නේ නැතුව පස්සේ හදලා තිබුණා ඒ හදන අය තමයි ඕ කොපි කරලා හදන අය ඕ කොපි කරලා හදන අය අන්න අවස්සගෙන ආවා ලක්මි හෝම් වර්ක් ලක්මිට ඇහෙනවද පන්ති ආවේ නැහැ කියලා උදේ වරුවේ පන්ති උදේ පහට පන්ති තියෙන දවසක මං හිතන්නේ මං කිව්වා ආපු නැති අය මට හේතු දක්වලා රෙකෝඩින් එක ඉල්ල ගන්න කියලා. තාමත් හේතු නොදක්වපු තව එක්කෙනෙක් ඉන්නවා. ඒ හේතු නොදක්වපු තව එක්කෙනෙක් ඉන්නවා තාම කියපු නැති අර ඒ කියපු නැති එක්කෙනෙක් තමයි පන්තියෙන් අයින් කරේ. ඒ කොහොම නේ ඊට වැඩි ඔය අර මේ අපේ ගෙවල් ළඟ ඉන්න අයත් මං අයින් කරා පන්තියෙන්. අම්මේ උදේ හවා යනකොට ගෙදර ඉස්සරහින් යන්නේ. එහෙම අය පව පන්තියෙන් අයින් කරලා තියෙනවා. රයිට්. එහෙමවත් තියාගන්නේ වැඩ කරන්නේ නැත්තම් පන්ති වලට උවමනාවෙන් සම්බන්ධ වෙලා පන්තියේ වැඩ කටයුතු කරන්නේ නැත්තම් පන්තියේ තියාගන්නේ නැහැ. දැන් වැඩ කරන්න ඕන ඔය වැඩ කරන්නේ නැති පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම හොඳට වැඩ කරන්න ඕන මේ අනුකලණය පාඩම නම් හොඳටම හදා ගන්න ඕන තමන් මහන්සි වෙලා. ඊළඟ දවස් වෙනකොට ඔය chance එක දෙන්නේ නැහැ කොහොමද ලබන සඳ ඒ ලබන බදාද වගේ වෙන බදාද හො සඳුද මං හිතන්නේ පළවෙනිදායින් පස්සේ බොහෝ දුරට පන්ති පටන් අරගන්නවා එතකොට හෝල් ක්ලාස් එකට එන්නකො මං මකවලා ගන්න ඔය වැඩ කරන්නේ නැති අය අයි දැන් ඔහම උරදල් කරලා හරියන්නේ වෙලාවට අද නිවාඩු දවසක් නොඋනේ ඕයේ දවස් අද වුණා නම් ගෙවල් වල ඉන්න හැමෝම මං උතරින් වාඩි කරනවා වාඩි කරලා තමයි අහන්නේ ප්‍රශ්න ටික කොහේ හැදුවද කියලා. පොද ගෙවල් වල අය ඉතින් ඉන්නේ හැදුව කියලානේ. ආ උතරින් අනුත්තරාගේ නම කියවුන්නේ
ये उन्हें आते नहीं ये तो माय और आवाज़ इन्हों हैंगी ला को होम वर्क ठीक है मैं ये वर्ष ठीक है ये हुआ ठीक है ओ मुकेश दे वे मैं आरस अभी होम वर्क ना न केरा खालीं क्यों बनाऊं बेकर से ये साथ ये बंदी एटिया नहीं थे नहीं सर ये साथ ये ब्रह्मास्पाइन से बंदी एटिया नहीं नहीं सर अंतिम रात्रि बजाओ से हमने बैठे हुए ना ऐह मैंने बैठना है ना को मत दानी होमवर्क कराने क्यों गया नहीं मैं याद रखें हाँ वे ताकि वो होमवर्क कर पटी के वाने के लिए क्यों गया हाँ ये वाने के नंबर एक भी नहीं है नहीं माँ ये क्या हुए ना सर माँ की प्यार में खाली नंबर के टाइम में इन्ने पी किया आप और वो गलत करने वाला नहीं सर माँ आरे नंबर के टाइम में सर बालन को सर ऐसा माँ पांडी और ना हम आई ये वाला नहीं ठीक होगा हाँ आप और वो तो वो काउंट आप वो याल हुआ या वाला करने पे मुली में कहाँ किंदे हुए कहूँ तो क्यों हुए ये मक्की अन्न बहने नहीं कोमत ये किधर टे लंगड़ी में कतागरण ने भी मुकोदे काउंट के मास देखे ही में पांडी अभी लड़ी है ना प्रमाणित वैरी पांडी नैवित्ती है ना प्रमाणित वैरी अनिवार्य सत्य काउ तीलंग सत्य पांडी ने सत्य काउ तीलंग सत्य ने एह मनोहिन ने पकबलागन नॉन राइट अपने सत्य वेन कोटो आडूपाडू हदा आगे ने किसी माडूपाडू वक्त ये न बे ඒ කිසිම අඩුපාඩුවක් තියෙන බෑ දැන් ඊළඟට ඕගොල්ලන්ට මම හිතන්නේ পেපර් වගේක් දීලා තියෙනවානේ පන්ති කාඩ් එකත් එක්ක නේ পেපර් වගේක් දීලා තියෙනවා ඒකේ අවකලන ප්‍රස්තාර ගණන් වගේක් ඇති ඒ ටික කරන්න බෑ ඒ ටික ඇරෙන්න ඉතුරු ටික කරන්න පුළුවන් ඒ ටික ඇරෙන්න ඉතුරු ටික කරන්න පුළුවන් ඉතුරු ටික ගල්ලා ඊළඟ සතිය වෙනකොට එවන්න ඕන දැන් මාස ඉවරයිනේ නේ ඒ ටික ගල්ලා ඊළඟ සතිය වෙනකොට එවන්න ඕන අර මේ සතියේ හෝම්වර්ක් ඉර කරගත්තා ඊළඟ සතිය වෙනකොට බෙල්ල මුලටම ඉර වෙනවා මොකද අදත් දෙනවනේ ටික ඒ නිසා මතකයිනේ මේ නම්බර් එකටම තමයි එවන්න ඕන රයිට් ඔය පන්දි කාඩ් එවන එකටම තමයි එවන්න ඕන මෙයාවත් අරගමු දැන් ඔන්න මේ කොටසත් හෝම්වර්ක් විදියට ලැබෙනවා හේ කියන්නේ 3 sin x විදීම 2 cos x 2 cos x දන 3 sin x මේකේ උඩ cos පදයක් නැහැ නමුත් cos පදේ සංගුණකයේ බිඳුව වෙලා කියලා අපිට හිතන්න පුළුවන් නේ මෙතනින් අරගන්න පුළුවන් 3 sin x මෙයා සමාන වෙනවා ලැම්ඩා වතාවක් හරය 2 cos x දන 3 sin x මෙවතාවක් හරේ අවකලනය ඍණ 2 sin x ධන 3 cos x කියලා ඉන්නේ sin x ගේ සංගුණක සමාන කරොත් 3 සමාන වෙනවා 3 lambda ඍණ 2 මියුට මෙයා පළවෙනි කෙනා cos x ගේ සංගුණක සමාන කරොත් මේ පැත්තේ බිඳුවයි මේකේ 2 ලැම්ඩා මෙතන ධන 3 මියු කියලා එනවා මෙයා 2 3 සමාන වෙනවා 3 ලැම්ඩා ඍණ දෙවරයක් මියු කියලා කියන්නේ ඍණ 2 ලැම්ඩා බෙදීම 3ට ඍණ 2 ලැම්ඩා බෙදීම 3 මේක 3ෙන් ගුණ කරොත් 9යි 3 වරක් 3
නමයයි හතරයි දහතුනක් වෙනවා දහතුනයි ලැම්ඩ ලැම්ඩ සමාන වෙනවා නමය බෙදීම දහතුනට ලැම්ඩා නමය බෙදීම දහතුනයිනේ මෙතනින් මියු සමාන වෙනවා ඍණ දෙක බෙදීම තුනයි ඍණ දෙක බෙදීම තුනයි ලැම්ඩා මෙතන නමය බෙදීම දහතුන තුන් වරක් එකයි තුන් වරක් තුනයි කියලා එනවා එනි මියු සමාන වෙනවා ඍණ 6 බෙදීම 13ට මියු සමානයි ඍණ 6 බෙදීම 13යි දැන් ආදේශ කරන්න පුළුවන් අපිට අතෙන්ට right meya 3 sin x 2 cos x dana 3 sin x ne lambda lambda kiyanne 9 bedima 13 ay araya 2 cos x dana 3 sin x මියු මියු කියන්නේ ඍණ 6 බෙදීම 13යි ඍණ 2යි sin x ඍණ 2යි sin x ධන 3යි cos x බෙදීම 2යි cos x ධන 3යි sin x ඕම වෙනවනේ වෙන වෙනම බෙදන්න පුළුවන් එතකොට මෙතන 9 බෙදීම 13යි 1 dx ඍණ 6 බෙදීම 13යි ඍණ 2යි sin x ධන 3යි cos x බෙදීම 2යි cos x ධන 3යි sin x කියලා එනවා මේක x වෙනවනේ 9යි x බෙදීම 13යි ඍණ 6 බෙදීම 13 වතාවක් ඉල්ලෙන් හරය 2යි cos x ධන 3යි sin x ධන c කියලා එනවා ඊළඟට අරගන්න එකෙම 10 වෙනි ගැටලුව ඔය පිටුව පහ f කොටසේ 10 වෙනි ගැටලුව තියෙන්නේ 5 වෙනි පිටුවේ උඩම right ඒකේ 10 වෙනි ගැටලුවත් අරගමු
ඊළඟ කෙනා a cos x ධන b sin x ධන c බෙදීම p cos x ධන q sin x ධන r a cos x ධන b sin x ධන c බෙදීම p cos x ධන q sin x ධන r ආකාරයේ අනුකල ඇගැයීම ආකාරයේ අනුකල ඇගැයීම ආකාරයේ අනුකල ඇගැයීම ලියන්න මෙවැනි ආකාරයේ අනුකල ඇගැයීමේදීද මෙවැනි ආකාරයේ අනුකල ඇගැයීමේදීද මෙවැනි ආකාරයේ අනුකල ඇගැයීමේදීද මෙවැනි ආකාරයේ අනුකල ඇගැයීමේදීද හරය ඇසුරින් ලවය පහත පරිදි සකසා ගනු ලැබේ හරය ඇසුරින් ලවය පහත පරිදි සකසා ගනු ලැබේ හරය ඇසුරින් ලවය පහත පරිදි සකසා ගනු ලැබේ ඒත් ලවය සමානයි ලැම්ඩ වතාවක් හරය ධන මිව් වතාවක් හරේ අවකලනය ධන කේ මේකේ නියතයකුත් වෙනවා මොකද අර නියතයක් තියෙනවනේ ඒත් ලවය සමානයි ලැම්ඩ වතාවක් හරය ධන මිව් වතාවක් හරේ අවකලනය ධන කේ ලවය සමානයි ලැම්ඩා වතාවක් හරය ධන මිව් වතාවක් හරය අවකලනය ධන කේ මෙහි ලැම්ඩා කමා මිව් කමා කේ මෙහි ලැම්ඩා කමා මිව් කමා කේ යනු නිර්ණය කළ යුතු නියත වේ යනු නිර්ණය කළ යුතු නියත වේ යනු නිර්ණය කළ යුතු නියත වේ මෙයා වරගම ඔහු කරගන්න අර විදියට
මෙයාගේ ලවය විදියට තියෙන්නේ 3 sin x ධන 2 cos x නේ මෙයා ලැම්ඩා වතාවක් අරය 2 sin x ධන cos x ධන 3 මියු වතාවක් හරේ අවකලනය කියන්නේ 2 cos x ඍණ sin x ධන k එකක් sin x ගේ සංගුණක සමාන කරොත් මෙතන 3යි අතන 2 ලැම්ඩෙක් ඍණ මියු එකක් එනවා පළවෙනි කෙනා ඊළඟට cos x ගේ සංගුණක සමාන කරොත් දෙකක් එනවා ලැම්ඩෙක් එනවා ධන 2 මියු එකක් එනවා මෙයා 2 එක දෙකෙන් ගුණ කරලා දෙකට එකතු කරන්න ඕනේ. එතකොට මෙතන දෙවරක් තුන 6යි 2යි 8ක් වෙනවා. මෙතන 4යි ලැම්ඩා. ලැම්ඩා කියන්නේ 5යි ලැම්ඩා 2යි මියු කැපිලා යනවනේ. ඒ ලැම්ඩා සමානයි 8 බෙදීම 5යි කියලා එන්නේ. ලැම්ඩා 8 බෙදීම 5 නම් 2 ඍණ 8 බෙදීම 5 සමාන වෙනවා 2යි මියුට. මෙතන 10යි 10ෙන් 8ක් ගියොත් 2යි 2 බෙදීම 5 සමානයි 2යි මියුට මියු සමානයි 2 බෙදීම 5යි ඊළඟට නියත සමාන කරොත් මේ පැත්තේ බිඳුවයිනේ මේක එනවා 3යි ලැම්ඩෙක් ධන k එකක් k සමාන වෙනවා ඍණ 3යි ලැම්ඩාට ඍණ 24 බෙදීම 5යි ඍණ 24 බෙදීම 5යි දැන් අපිට මෙයා ලියන්න පුළුවන් 3 sin x ධන 2 cos x බෙදීම 2 sin x ධන cos x ධන 3 මෙයා සමානයි කියලා ලැම්ඩා කියන්නේ 8 බෙදීම 5යි 8 බෙදීම 5යි 2 sin x ධන cos x ධන 3 ධන 2 බෙදීම 5යි ධන 2 බෙදීම 5යි 2 cos x ඍණ sin x 2 cos x ඍණ sin x ඍණ 24 බෙදීම 5 සර් බෙදීම ඔබද සර් මියු 1 8 5යි නේද ආ සෝරි 2 කැපිලා යනවා දෙකයි sin x ධන cos x ධන 3 වෙන වෙනම බෙදන්න පුළුවන් මෙයාගෙන් බෙදුවොත් 8 බෙදීම 5 විතර ඉතුරු වෙන්නේ 2 sin x ධන 1 බෙදීම 5යි 2 cos x ඍණ sin x බෙදීම 2 sin x ධන cos x ධන 3 ධන මෙයා ආයි වෙනම ඍණ 24 බෙදීම 5 එළියට නෝ dx යට 2 sin x ධන cos x ධන 3ක් මේකේ උත්තරේ 8x බෙදීම 5යි මේකේ උත්තරේ 1 8 5යි ln 6 2 sin x ධන cos x ධන 3 ආයි ඍණ 24 බෙදීම 5යි dx යට 2 sin x ධන cos x ධන 3 ওই විදියට එනවනේ දැන් මේක i කියලා අරගමු i කියලා අරගන්නේ මේක තව ගොඩක් දුර හැදෙනවා මේක 1 කියලා අරගමු ඕක කොතනින් නවත්තලා මෙන්න මෙයා අනුකලනය කරන්න වෙනම අරගන්න වෙනවා එයා j කියලා අරගමු dx යට 2 sin x ධන cos x ධන 3 අන්නේ ආ වෙනම අනුකලනය කරලා අරගන්න ඕන. ඒගේ අනුකලනය වෙනම අරගෙන අර එක ප්‍රකාශණයට ආදේශ කරන්න ඕන උත්තරේ අරගන්න. නිර්මාල්. ඔය J කියන කෙනා අනුකලනය කරන්නේ කොහොමද? නිර්මාල්. මතක නැහැ.
ලෙලු මතක නැහැ ඕෂදි ඒත් නැහැ උනේත්‍ර ඒත් නැහැ දේවින්දි නැහැ චතුර ඊ සමානයි tan x බෙදීම දෙක ආදේශ කරලා ඕකට තමයි අර ගිය සතිය හදපු ගණන් ගිය සතියෙම හදන්න කිව්වේ දැන් ඕව මතක නැත්තම් විභාගෙට ගියාම අර ඔය මම ප්‍රශ්න අහපු සෙට් එකටම යාළුවොත් එක්ක ගහපු මැසේජ් එක මතකයි නේ මොනවද කියලා නේ මොනවද chat කරේ කින්ද මන්ද ඔය ඔක්කොම මතකයි හැබැයි මේක මතක නැහැ මේක මතක නැහැ මේ ගිය සතිය ඉගෙන ගනිපු කෑල්ලක් ඔක මතක නැත්තේ ඇයි ඔය ගොඩක් ඒුණ මතක නැත්තේ මේව ගණන් හදලා තිබුණට Taman තනියෙන් හදපු ඒවා නෙවෙයි එක්ක සාකච්ඡා කරලා හදපු ඒවා එක්ක යැපෙන් බේරෙන්න හදපු ඒවා මේ විදිහට මේක මොකද කරන්නේ t සමානයි tan x බෙදීම දෙක ආදේශය පාවිච්චි කරලා හදන්න ඕන t සමාන tan x බෙදීම දෙක ආදේශය j කියන කෙනාට t සමාන tan x බෙදීම දෙක දාලා උත්තරය අරගෙන එකට ආදේශ කරමු එතකොට ගාන ගොඩක් දිගයි
එන මාතෘකාව නිශ්චිත අනුකලනය මාතෘකාව නිශ්චිත අනුකලනය දැන් if කොටස homework විදියට තියාගන්න ඕන ඒ කියන්නේ අද හවස වෙනකොට ඒ ටික කරලෙවන්න ඕන අද දවස් ඉගෙන ගනිපු ඒවනේ right අද දවස් ඉගෙන ගනිපු ඒවා කරලා ඉවන්න තමන් වග බලා ගන්න ඕන දැන් අනුකල fx dx සමානයි gx නම් අනුකල fx dx සමානයි gx නම් gx නම් a සිට b fx dx සමානයි gx a සිට b මෙයා සමානයි gb ඍණ ga gb ඍණ ga මේක අනුකලනීය පාඩමේ මුලදීම කියලා දුන්නා ඒකයි වැඩිදුර කියලා දෙන්නේ නැත්තේ කෙලින්ම යන්නේ ගැටලු විසඳන්න right අනුකල fx dx සමානයි gx නම් a සිට b දක්වා අනුකල fx dx සමානයි gx a සිට b gb ඍණ ga ලෙස නිශ්චිත අනුකලනයේ අර්ථ දක්වේ ලෙස නිශ්චිත අනුකලනයේ අර්ථ දක්වේ ලෙස නිශ්චිත අනුකලනයේ අර්ථ දක්වේ يعني මේ අගයන් දෙක එන උත්තරේට කොටු වරහණක් දාලා ඒකේ දකුණු පැත්තේ උඩින් පහලින් ලියනවා එහෙම ලියලා උත්තරේ අරගන්න උඩකෙනා ආදේශ කළ එන කෙනාගෙන් පල්ලෙහා කෙනා ආදේශ කළ එන කෙනා අඩු කරනවා උඩ කෙනා ආදේශ කළ එන කෙනාගෙන් පහළ කෙනා ආදේශ කළ එන කෙනා අඩු කරනවා right උදාහරණයක් අරගමු බිංදු A සිට 5 වෙදීම 4 දක්වා sin x dx කියලා sin x අනුකලනය කරොත් කවුද බලන්න ඉන්නේ sin x අනුකලනය කරොත් අපිට එන්නේ ඍණ cos x නේ නේද ඍණ cos x එතකොට මෙයා ඍණ cos x එකක් එනවා එන්නේ පරාසය බිඳුවේ ඉඳලා 5 බෙදීම 4 මේක දාන්න ඕන උඩකෙනා ආදේශ කරනවා එතකොට ඍණ cos 5 බෙදීම 4ක් මෙයාගෙන් අඩු කරන්න ඕන ඍණ cos බිඳුවක් මේකට ආදේශ කරලා එන කෙනා අඩු කරන්න ඕන මේ ඍණයි ධන වෙනවා cos බිඳුව 1යි මේක ඍණ cos 5 බෙදීම 4 කියන්නේ එකයට මූල 2යි මෙතනින් එනවා මූල 2 ඍණ 1 බෙදීම මූල 2යි කියලා මූල 2 ඍණ 1 බෙදීම මූල 2 මේකෙදි අපිට නිශ්චිත උත්තරයක් ලැබෙනවා right අපිට නිශ්චිත උත්තරයක් ලැබෙනවා ඊළඟට එකේ සිට sorry අයි බිඳුවේ ඉඳලා 5 බෙදීම 4 වෙනකන් x sin x dx එකක් අරගමු කොටස් වශයෙන් අනුකලනය කොටස් වශයෙන් අනුකලනය දැන් අපි බලන්න ඕන මේක x එකද අනුකලනය කළ අවකලනය ඇතුළට දාන්නේ sin x එකද අනුකලනය කළ අවකලනය ඇතුළට දාන්නේ කියලා කවුද අනුකලනය කළ අවකලනය ඇතුළට දාන්නේ කියලා බලන්න ඕන right ලෙලුම් මේක කාවද අනුකලනය කළ අවකලනය ඇතුළට දාන්නේ x එකද sin x එකද sin x sin x නිර්මාල් x එක ඖෂධි x එක දේවින්දි sin x sin x අනුත්තරා මනීෂ සයින් එක්ස්
මේක මොකක්ද බලන්නේ ඔන්න දීලා පැහැදිලිව දීලා තියෙන තියරි මතක නැති අයත් ඉන්නවා x sin x කියන්නේ ශ්‍රිත දෙකක ගුණිතයෙන් දෙකම අනුකලනය කරන්න පුළුවන් එකපාර x එකත් පුළුවන් sin එකත් පුළුවන් x එක අනුකලනය කරොත් x වර්ග බෙදීම 2යි sin එක අනුකලනය කරොත් ඍණ cos x මේ දෙකම පුළුවන් right නමුත් අපි ඊට පස්සේ බලනවා දෙකම අනුකලනය කරන්න පුළුවන් නම් එකෙක් අවකලනය වෙලා ඉවර වෙනවද කියලා මේක x එක අවකලනය කරලා ඉදිරි පියවරකින් ඉවර කරන්න පුළුවන් නේ ඒ හින්දා ඌව තියාගෙන sin එකයි අනුකලනය කරන්නේ sin එකයි අනුකලනය කරලා අවකලනය තුළ දාන්න ඉතින් ඔය ගණන් හදන්න නැතුව ඉඳියම ඕවා මතක නැති වෙනවා ගණන් වලට ඇප්ලයි කරලා පුරුද්දක් නැහෙනේ කොහේ නිකන් අර ඉන්නන් වාලේ ඉන්නවා එච්චරයි මේකේ x එක තියාගෙන sin x එක දැන් මේ වයින් හරි මේවා කියලා දෙනකොට හරි පාඩමක් ඉගෙනගෙන තමන් හොදට ඔය නෝට් එක බලලා ෂෝට් නෝට් එකක් හදාගෙන ගණන් හදන්න පුරුදු වෙන්න ඕන දැන් x වතාවක් ඍණ cos x ගුණිතයක් තියෙනවනේ කියන්නේ ඍණ x cos x අන්න මේක දැන් බිඳුවේ ඉඳලා 5 බෙදීම 4 මේකට දානවා මොකද මේක උත්තරයක් විදියට නෙන්නේ අනුකලන ලකුණක් නැති කෙනෙක්නේ ඊළඟට අනුකලන ලකුණට පරාසය බිඳුවේ ඉඳලා 5 බෙදීම 4 වෙනකන් මෙතන ඍණ cos x එකක් එයා වතාවක් x කිය අවකලනෙන් ගුණ කරනවා මොකක්ද කරන්න කියලාත් සමහර විට සමහර අයට මතක නැතුව ඇති 5 බෙදීම 4 දැම්මොත් ඍණ 5 බෙදීම 4යි cos 5 බෙදීම 4 මෙයාගෙන් අඩු කරන්න ඕන බිඳුවක් මොකද මේකට බිඳුව දැම්මොත් x එකට බිඳුව දාලා මේ ගුණිතයේ බිඳුවක් වෙනවනේ බිඳුවක් අඩු කරන්න තියෙන්නේ ඍණයි ඍණයි ධන වෙනවා බිඳුවේ සිට 5 බෙදීම 4 දක්වා cos 6 dx එකක් එන්නේ දැන් මෙතන 1 යට මූල 2යිනේ නිරින 5 බෙදීම 4යි මූල 2යි කියලා එනවා ධන cos 6 ගේ අනුකලනීය වෙන්නේ sin x බිඳුවේ ඉඳලා 5 බෙදීම 4 වෙනකන් දැන් මේවට ධන 100 හිම දාන්නේ නැහැ මේකට අභිමත නියත නැහැනේ නිශ්චිත අනුකලනය ඍණ 5 බෙදීම 4යි මූල 2යි දන මේකට ආදේශ කරොත් sin 5 බෙදීම 4ෙන් අඩු කරන්න ඕන sin බිඳුවක් උඩ කෙනාගෙන් යට කෙනා අඩු කරන්න ඕන sin 5 බෙදීම 4 කියන්නේ 1 යට මූල 2නේ මෙතන එනවා sin බිඳුව බිඳුවයි එතකොට 1 යට මූල 2ක් එනවනේ අපි පොදු හරය 4 අරගත්තොත් 4 ඍණ 5 බෙදීම 4යි මූල 2 කියලා එන්නේ 4 ඍණ 5 බෙදීම 4යි මූල 2 කියලා උත්තරේ ලැබෙනවා right එහෙනම් ඔන්න ඕකට අපි කියනවා නිශ්චිත අනුකලනය කියලා අර අනුකලනය ඒ විදිහටම අවිනිශ්චිත අනුකලනේ භාවිතා කර ප්‍රමේයන් ඒ විදිහට වෙනස් වෙන්නේ මේ උත්තර වලට පරාසය ආදේශ වීම ඊළඟට ආදේශ අනුකලනයත් නිශ්චිත ගැටලුවක් නම් ආදේශ අනුකලනයේදී අපි ඒකත් කරන්න ඕන දේ ලිව්වා ආදේශයට අනුරූපව විෂය මාරු කරනවා වගේම ආදේශයට අනුරූපව විෂය මාරු කරනවා වගේම මේ පරාසයත් මොනව කරන්න ඕනද මාරු කරන්න ඕන right මේ නිශ්චිත අනුකල ගැටලුව ආදේශ අනුකලන ගැටලුවක් වෙනවා නම් ආදේශයට අනුරූපව විෂය මාරු කරනවා වගේම පරාසය මාරු කරන්නත් ඕන right පරාසය මාරු කරන්නත් ඕන ලියාගමු ඕක
बिंदु ए सीट फाइव बेदी में देखा दाखवा डी एक्स यार देखा रीना कोस एक्स एक राइट डी एक्स यार देखा रीना कोस एक्स बालन मेवा के गेटल हुआ किस दान ने कोमा देखी अला डी एक्स बेदी में पी दान क्यू कोस एक्स आकार ने ओके तुए ने टी समान आई टेन एक्स बेदी में देखा देशीय बाविता कराने टी समान आई टेन एक्स बेदी में देखा विषय मारु करन दिपसम एक्स विषय वरक अवकलनीन दिपसम एक्स विषय वरक अवकलनीय करोत डी टी बाय डी एक्स समान वेनवा मेया सेक वर्ग एक्स बेदी में देखा वाता अवक बागे सेक वर्ग गया निकदना टेन वर्ग गया नहीं दे तो गुड़े नवा एकदना टी वर्ग गया मेया वाता अवक बागे गया ला දෙකයි dt බෙදීම එක දන t වර්ග සමාන වෙනවා dx ට මොකද dx උක්ත කරගන්න ඕන t පද ඇසුරින් x පදයක තියෙන්න බෑ ආයි මෙයාගේ පරාසය මාරු කරොත් t සමානයි tan x බෙදීම දෙකනේ x සමානයි බිඳුව විට බැලුවොත් tan බිඳුව බිඳුවින්ද t කියන්නේ බිඳුවයි x සමානයි phi බෙදීම දෙක විට බැලුවොත් फाइबेदीम देखा बेदीम देखा गया ने फाइबेदीम हाथरनी वो टेन फाइबेदीम हाथर गया ने काई मी गया ने टी समान है एकाई मुको तो बिंदु है फाइबेदीम देखा है ने ये दी टी गन्ना गया बालन नॉन है टी गन्ना गया ना बिंदु ए सिटे फाइबेदीम देखा दाक्वा डी एक्स याते देखरी ना कोसेक्स मिया समान वेनो dx කියලා කියන්නේ දෙකයි dt බෙදීම එක දන t වර්ගය මෙයා දෙක ඍණ cos x cos x කියන්නේ එක ඍණ t වර්ගය බෙදීම එක දන t වර්ගයට පොදු හරය අරගත්තොත් බිඳුවේ සිට එක දක්වා දෙකයි dt බෙදීම එක දන t වර්ගය මෙයා देखा दाना देखा ये टी वार के ये रीने का दाना टी वार के यक्के ना वा विधि में इका दाना टी वार के ये में का कैपिले याना वा उटे बिंदु ऐसी टे इका दाखवा मैं आ देखा अभी डिस्ट्रा हटा रखा है ना बोलूँ डी टी ये टे देखा ये टी वार के की अन्य तुनाई टी वार के एक मूल तुनाई टी के वार के की ඊළඟට දෙකෙන් එකක් ගියාම එකයි මෙයා එකේ වර්ග කියලා දැන් මෙන්න මෙයා අපිට ලියන්න පුළුවන් කවුරු ඇසුරින්ද බලන්න මෙයා වර්ග දෙකක අන්තරය ඇසුරින් ලියන්න පුළුවන් නේද වර්ග දෙකක අන්තරයෙන් ලියන්න නම් මෙතන ධන නෙවෙයි තියෙන්න ඕන කවුද ඍණක් එතන ඍණක් තියෙන්න ඕන එහෙනම් මෙයා ලියන්න පුළුවන් කාගෙන්ද මෙයා ලියන්න පුළුවන් tan inverse ආකාරයෙන් දෙකයි එක යට AC එනවනේ A කියන්නේ මූල 3යි C කියන්නේ 1යි tan inverse මූල 3යි T බෙදීම 1 කියලා එනවා right දැන් පරාසය ආදේශ වෙන්න ඕන කොටු වරහනක බිඳුවේ ඉඳලා 1 දක්වා බිඳුවේ ඉඳලා 1 දක්වා මෙයා සමානයි දෙවරයක් එක යට මූල 3යි ඕනනම් අපිට මේක එළියට අරගන්න පුළුවන් පද දෙකට මේ නියතය පොදුයිනේ එකයට මූල 3යි බිඳුව දැම්මොත් සෝරි මුලින් මේකනේ tan inverse මූල 3 ඍණ ඊළඟට බිඳුව දාන්න ඕන එකයට මූල 3යි tan inverse බිඳුව ඊට බිඳුව දාන්න ඕනේ දැම්මොත් බිඳුවයි මේක බිඳුවයි tan inverse බිඳුව බිඳුව හින්ද මේක බිඳුවයි tan inverse මූල 3 මේක phi බෙදීම 3යි මතක තියාගන්න ළමයි අනුකලන ගැටලුවකදී මේ ඉන්වර්ස් එකට අපි ආදේශ කරනවනේ ආදේශ කරන කෝණය ආදේශ කරන්නේ ඊ අනුපාතේ ප්‍රධාන පරාසය තුල ඊ අනුපාතේ ප්‍රධාන පරාසයක් තියෙනවනේ සයින් වල නම් ප්‍රධාන පරාසය වෙන්නේ කවුද ඍණ 90යි ධන 90යි සාධාරණ විසඳුම් ලියද්දි මතකනේ ඍණ 90යි ධන 90යි කොස් වල නම් 0.180යි tan වල නම් ඍණ 90යි ධන 90යි කියන පරාසය right tan වල ඍණ 90යි ධන 90යි කියන පරාසය මේකට 5 බෙදීම 3 දැම්මනම් 2යි 5 බෙදීම 3යි මූල 3යි කියලා උත්තරේ ලැබෙනවා
දෙකයි 5 බෙදීම 3යි මූල 3යි කියලා. අරගන්න පිටුව 10 පිටුව 10 එල් කොටස තියෙනවා එල් කොටස තියෙන 3යි 4යි ගණන් දෙක පිටුව 10 එල් කොටස තියෙන 3යි 4යි ගණන් දෙකත් අරගන්න ඔය 5 වෙනි ගාන 5 වෙනි එක නෙමෙයි 6 වෙනි ගාන ඔය දුන්නේ එකේ තියෙන පිටුව 10 එල් කොටස තියෙන 3යි 4යි දෙක අරගන්න
right තුන්වෙනි එක අරගත්තොත් බිඳුවේ සිට 5 බෙදීම 2 dx 3යි cos x ධන 4යි sin x right t සමාන tan x බෙදීම 2 ආදේශය කියලා කියලා තියෙනවානේ t සමානයි tan x බෙදීම 2 මෙතනින් අපි දන්නවා 2i dt බෙදීම 1 ධන t වර්ගය සමානයි dx කියලා මේක මෙහෙම දන්නවා කියලා ගැටලුවලදී ලියන්න බෑ මෙතෙන්දී ලිව්වා right ගැටලුවකදී අපි දන්නවනේ මේක කියලා එහෙම ලියන්න බෑ right t සමාන tan x බෙදීම 2 නේ x සමානයි බිඳුව විට t සමානයි බිඳුවයි x සමානයි 5 බෙදීම 2 විට t සමානයි 1යි. නැ බිඳුවේ සිට 5 බෙදීම 2 දක්වා dx 3යි cos x ධන 4යි sin x මෙයා කියන්නේ බිඳුවේ සිට 1 දක්වා 2i dt බෙදීම 1 ධන t වර්ගය මෙතන 3යි cos x එකක් එනවා cos x කියන්නේ එකරින t වර්ග බෙදීම 1 ධන t වර්ගනේ ආයි 4යි sin x කියන්නේ 2i t බෙදීම 1 ධන t වර්ගයට මෙයා කැපිලා යනවා එන්නේ බිඳුවේ සිට 1 දක්වා 2i dt එකක් එනවා මෙතන 3 ධන 8i t ඍණ 3i t වර්ගයක් එනවා 3 ධන 8i t ඍණ 3i t වර්ගයක් right එතකොට දැන් මේක වර්ග පූර්ණය කරන්න ඕන වර්ග පූර්ණය කරන්න නම් අපි මේකේ 3ක් එළියට අරගන්න ඕනනේ ඕනනම් ඍණ 3ක් අරගමු ඍණ 3ක් එළියට අරගත්තොත් ඍණ 2 බෙදීම 3යි බිඳු A සිට 1 දක්වා මෙතනින් dt එකක් dt යට t වර්ගය ඍණ 8 බෙදීම 3i t 3 එකක් වෙනවා ඍණ 3ක් එළියට ගියානේ එතකොට ඍණ එකක් වෙනවා මෙයා සමානයි ඍණ 2 බෙදීම 3i බිඳු A සිට 1 දක්වා dt යට t වර්ගය ඍණ 4 බෙදීම 3 වර්ගය 16 බෙදීම 9ක් ඍණ 1ක් එනවා මේ කියන්නේ ඍණ 2 බෙදීම 3යි බිඳු A සිට 1 දක්වා dt යට මෙතනින් t ඍණ 4 බෙදීම 3 වර්ගය ඍණ 16 බෙදීම 16 9 25යි 25 බෙදීම 9 කියන්නේ 5 බෙදීම 3 වර්ගයක් 5 බෙදීම 3 වර්ගයක් එන්නේ right දැන් අපිට පුළුවන් වර්ග දෙකක අන්තරයක් අනුකලනය කිරීම ඇසුරින් උත්තරේ ලියන්න
යන ඊළඟට මාතෘකාව නිශ්චිත අනුකලනයේ ಗುಣ නිශ්චිත අනුකලනයේ ಗುಣ නිශ්චිත අනුකලනයේ ಗುಣ රයිට් මේ ටික තමයි වැදගත්ම ප්‍රමේයන් තියෙන්නේ අනුකලණය යටතේ නිශ්චිත අනුකලණය යටතේ නිශ්චිත අනුකලනයේ ಗುಣ කියන එක තමයි අපි මේ නිශ්චිත අනුකල ප්‍රමේයන් කියලා ඉගෙන ගන්නෙ මේ ටිකත් ගොඩක් වැදගත් අපිට නිශ්චිත අනුකල ගැටලුවක් විසඳන්න රයිට් පළවෙනි කෙනා A සිට B දක්වා fx dx මෙයා සමානයි ඍණ b සිට a දක්වා fx dx පළවෙනි කෙනා මේක අපි සාධනය කරගමු සාධනය a සිට b දක්වා fx dx සමානයි ඍණ b සිට a දක්වා fx dx කියලානේ හයිට් මේකේ නියමයයි විලෝමයයි දෙකම පුළුවන් මේ පැත්තට යන්නත් පුළුවන් ආපස්සට එන්නත් පුළුවන් මේ පැත්තට යනවා කියන්නේ පරාසය උඩයට මාරු කරන්න පුළුවන් පරාස උඩයට මාරු කරන්න පුළුවන් ළමයි මෙතෙන්දී මෙයාගේ ඉස්සරහට ඍණ ලකුණක් අරගෙන ඒ වගේම අනුකලණයක ඉස්සරහ තියෙන ඍණ ලකුණ අයින් කරන්න පුළුවන් නිශ්චිත අනුකලණයක පරාස උඩයට මාරු කළා මි ඍණ නැහැනේ මේ පැත්තට එනකොට පරාස උඩයට මාරු වෙලා අපි අරගම් මෙහෙම fx dx සමානයි gx ලෙස ගනිමු. කොහොම ගත්තොත් a සිට b දක්වා fx dx සමාන වෙනවා gx. gx a සිට b දක්වා මේ කියන්නේ gb ඍණ ga නේ. gb ඍණ ga ඊළඟට ඍණ b සිට a දක්වා fx dx සමානයි මෙතනින් එන්නේ ඍණ gx කියන කෙනා b සිට a දක්වා මෙතන ඍණ එළිය තියාගෙන මෙයාට ආදේශ කරොත් ga ඍණ gb කියලා එන්නේ ඍණෙන් ගුණ කරාම මෙයා සමාන වෙනවා gb ඍණ ga මේක එක මේක දෙක කියලා අරගම් එතකොට එක සමානයි දෙකට එහෙනම් a සිට b දක්වා fx dx සමාන වෙනවා ඍණ b සිට a දක්වා fx dx කියන කෙනාට අනුකලණයක නිශ්චිත අනුකලණයක පරාසය මාරු කරන්න පුළුවන් ඍණක් එළියට අරගෙන සහ නිශ්චිත අනුකලණයක ඉස්සරහ තියෙන ඍණ ලකුණ නැති කරන්න පුළුවන් පරාසය උඩයට මාරු කළා රයිට් ලියාගමු ඕක
ඊළඟට ලියා ගන්න අංක 2 අංක 2 නිශ්චිත අනුකලනය අංක 2 නිශ්චිත අනුකලනය නිශ්චිත අනුකලනය අනුකල විශේෂයෙන් සායත්ත වේ නිශ්චිත අනුකලනය අනුකල විශේෂයෙන් සායත්ත වේ right ඔය කියන්නේ මෙහෙමයි ළමයි විශේෂයෙන් සායත්තයි කියන්නේ දැන් එකම සම්බන්ධයක් විචල්‍ය දෙකකින් තියෙනවා නම් සම්බන්ධය කියන්නේ ත්‍රිතයක් ඇති වෙන්නේ සම්බන්ධයක් භාවිතයෙන් නේද ඒ සම්බන්ධතාවය විචල්‍යයන් දෙකකින් පවතිනවා නම් අපි හිතමුකෝ මෙහෙම x ඇසුරින් සම්බන්ධයක් තියෙනවා x වර්ග ධන 1 කියලා මේක f සම්බන්ධය x කියලා අපි ලියනවනේ fx මේමනි ශ්‍රිතය අපි ලියන්නේ මේකම ඔය සම්බන්ධයේම t ඇසුරින් තිබුණොත් ft සමාන වෙනවා t වර්ග ධන 1කට නේද ඕක t ඇසුරින් ලිව්වොත් සම්බන්ධතාවය තමයි විචල්‍ය වර්ග කළ එකක් එකතු කිරීම එතකොට විචල් x වලින් තිබ්බොත් x වර්ග ධන 1ක y t වලින් නම් t වර්ග ධන 1ක y වලින් නම් y වර්ග ධන 1ක වර්ග කළ එකක් එකතු කිරීම කියන සම්බන්ධය මේ දෙකම එකම ශ්‍රිතය විචල්‍ය තමයි මාරු වෙලා තියෙන්නේ විචල්‍ය විචල්‍ය කියන්නේ අනුකලනයේදී විශේෂනේ මෙන්න මේ එකම ශ්‍රිතය විචල්‍ය මාරුණා කියලා උත්තරේ මාරු වෙන්නේ නැහැ කියලායි මේ කියන්නේ රයිට් අපි එතකොට උදාහරණයක් අරගමු මෙහෙම මේ කියන්නේ a සිට b දක්වා fx dx කියන කෙනා සමාන වෙනවා a සිට b දක්වා ft dt කියන කෙනාට ඕක තමයි කියන්නේ රයිට් ඕක සාධනීය කරගත්තොත් බලන්න ඕක සාධනීය කරොත් අනුකල fx dx සමානයි gx ලෙස ගනිමු dx ලෙස ගනිමු එවිට අනුකල ft dt කියන කෙනා සමාන වෙනවා ft dt කියන කෙනා සමාන වෙනවා gt ට විචල්‍ය විතරනේ මාරු වෙන්නේ x වෙනුවට t එකම සම්බන්ධතාවය තමයි එන්න ඕන එකම සම්බන්ධතාවය රයිට් ඔය විදියට වෙනවා මේ ශ්‍රිත ගැන දැන් මේක අනුකලනය කරොත් මේක අවකලනය කරොත් 2x නේ එතකොට මේක අවකලනය කරොත් 2t 2x කියන එකේ x වෙනස් වෙලා මෙතෙන් එනකොට t ට එතකොට f'x කියන කෙනා f't කියන කෙනා දැන් fx අවකලනය කරොත් එන්නේ gx නම් අපි හිතමුකෝ f'x සමානයි gx කියලා එහෙනම් අපිට පේනවා ඒ ඇසුරින් f't කියන්නේ gt අර gx ගේ x වෙනුවට t ආදේශ වීම තමයි මෙතන වෙන්නේ රයිට් විචල්‍ය විතරයි මාරු වෙලා තියෙන්නේ සම්බන්ධය මාරු වෙලා නැහැ මෙතන ff එකම සම්බන්ධය රයිට් නේනම් දැන් a සිට b දක්වා fx dx කියන කෙනා මෙයා සමාන වෙනවා gx කියන කෙනාට a සිට b දක්වා මේ කියන්නේ gb ඍණ ga gb ඍණ ga පළවෙනි කෙනා ඊළඟට a සිට b දක්වා ft dt කියන කෙනා මෙයා සමාන වෙනවා මෙතන ඉන්නේ gt gt a සිට b දක්වා මෙයා සමාන වෙනවා gb ඍණ ga ට මෙයා දෙවෙනි කෙනා ඕක දෙක එනං එක සමානයි දෙකෙන් අපිට අරගන්න පුළුවන් a සිට b දක්වා fx dx කියන කෙනා සමාන වෙනවා a සිට b දක්වා ft dt එකම සම්බන්ධය තියෙන එකම සම්බන්ධය right ශ්‍රිත දෙක වෙනස් නැහැ මේ fx කියන්නේ x වර්ග ධන 1 මූ කියන්නේ t ගණය ධන 2 t ධන 5 වගේ එකක් නෙවෙයි මෙතන x වර්ග ධන 1 නම් මෙතන t වර්ග ධන 1 එකම සම්බන්ධතාවයේ විචල්‍ය විතරක් මාරුණාට ප්‍රශ්නයක් නැහැ කියලා කියන්නේ එහෙනම් අපිට මේ කියන්නේ අනුකල fx dx කියලා කෙනෙක් තියෙන තැනකට ft dt කියලා ආදේශ කරා කියලා ප්‍රශ්නයක් නැහැ කියන එක. හැබැයි නිශ්චිත අනුකලණය වෙන්න ඕන. අවිනිශ්චිත නම් විචල්‍ය මාරුනොත් උත්තරේ සම්පූර්ණයෙන් මාරු වෙනවනේ. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අර වාසිය අපිට දෙන්නේ මේක ගන්න පුළුවන් හේතුව මේ අගයන් ආදේශ කරනවනේ. එතකොට අගයන් ආදේශ කරනකොට
උත්තරේට විචල්්‍ය බලපෑමක් නැහැ. විචල්්‍ය එහෙම නැත්නම් විෂය බලපෑමක් නැහැ. ආදේශ කරාම එකම උත්තරේ නම් ලැබෙන්නේ එකම විදියට නම් අගයන් ආදේශ වෙන්නේ අර විචල්්‍ය බලපෑමක් නැහැ නේ. ඒක තමයි මෙතන කියන්නේ විෂය බලපෑමක් නැහැ කියලා. එහෙනම් එකම සම්බන්ධතාවයේ තියෙන ත්‍රිත දෙකක දැන් විචල්්‍ය මාරුණා කියලා ප්‍රශ්නයක් නැහැ කියන එකයි මෙතෙන්දි කියන්නේ. එහෙනම් අපිට නිශ්චිත අනුකලනයේ fx dx වෙනුවට බය නැතුව ft dt කියලා දාන්න පුළුවන්. මොකද විෂය බලපාන්නේ නැහැ නිශ්චිත අනුකලනය සඳහා. රයිට්, මෙයාවත් ලියාගමු. රයිට්, ඊළඟට තුන්වෙනි කෙනා A කුඩයි C කුඩයි B විට නැගම් B C විට A සිට C දක්වා fx dx කියන කෙනා සමාන වෙනවා A සිට B දක්වා fx dx ධන
B සිට C දක්වා fx dx කියන කෙනාට මේ නිශ්චිත අනුකලනය තියෙන කෙනා අපිට පරාස දෙකකට කඩන්න පුළුවන්. A සිට C දක්වා කෙනා සමානයි A සිට B දක්වා දන B සිට C දක්වා. මෙතනින් කෙනෙක්ට නතර කරනවා නතර කරපු කෙනා ඉඳන් ඊළඟ කෙනා දක්වා. එතකොට මේ නතර කරන එක මේ අගයන් දෙක අතරමැද කෙනෙක් වෙන්න ඕන. මේක අපිට සාධනීය ක්‍රම දෙකකට කරන්න පුළුවන්. අනුකල fx dx සමානයි gx නම් මෙයා අරගත්තොත් a සිට c දක්වා fx dx සමාන වෙනවා gx a සිට c දක්වා මේ කියන්නේ g සීරින ga මෙයා පළවෙනි කෙනා ඊළඟට a සිට b දක්වා fx dx ධන b සිට c දක්වා fx dx කියලා කියන්නේ මෙයා gx a සිට b දක්වා මෙයාගේ gx b සිට c දක්වා මෙයාගේ ආදේශ කරෝ gb ඍණ ga කියලා එනවා මෙයා gc ඍණ gb කියලා එනවා gb ට gb කැපිලා ගියාම ඉතුරු වෙන්නේ gc ඍණ ga කියන කෙනා මේක දෙක එක සමානයි දෙකට එහෙනම් a සිට c දක්වා fx dx කියන කෙනා සමාන වෙනවා a සිට b දක්වා fx dx ධන b සිට c දක්වා fx dx එහෙනම් නිශ්චිත අනුකලනය පරාස දෙකකට කඩන්න පුළුවන් අපිට ඕනම වෙලාවක රයිට් එකම පරාසය පරාස දෙකකට කඩන්න පුළුවන් මේක අපි දෙවනි ක්‍රමයට සාධනීය කරොත් මේමයි ළමයි මේ බලන්න මෙතන තමයි a ඉන්නේ මෙතන තමයි c ඉන්නේ කියලා අරගමු අපි දන්නවා මේ නිශ්චිත අනුකලනය කියලා කියන්නේ වක්‍රයකුත් මේක y සමාන fx මේ වක්‍රයයි x අක්ෂයයි අතර වර්ගඵලයනේ නිශ්චිත අනුකලනයෙන් ලැබෙන්නේ නේද දැන් බලයි කොහොමද කියලා මේවා තමයි අපි අර්ථ දැක්වීමේදී අරගත්තේ එතකොට a සිට c දක්වා වර්ගඵලය කියන්නේ a සිට c දක්වා වර්ගඵලය කියන්නේ a සිට c දක්වා fx dx නේ මෙයා සමාන වෙනවා a සිට b දක්වා වර්ගඵලයට a සිට b දක්වා වර්ගඵලයට එකතු වෙන්න ඕන b සිට c දක්වා වර්ගඵලය right ඔන්න ඕකෙන් අරගන්නත් පුළුවන් මේක ඕනනම් මේ ඒරියා එක a1 කියලා දාගන්න මේ ඒරියා එක a2 කියලා දාගන්න මේක තමයි එතකොට a1 කියන්නේ මේ ඒරියා එක දැන් මේක තමයි a2 කියන්නේ එතකොට මුළු කෙනා හැදෙනවනේ a1 ධන a2 ගෙන් මුළු කෙනා කියන්නේ a සිට c දක්වා fx ට මේ කෑල්ල කියන්නේ a සිට b දක්වා fx මේ කෑල්ල කියන්නේ b සිට c දක්වා fx ට right අනුකලනයේ හැඳින්වීමේදී ඕවා කියලා දීලා ඇති නැවත වතාවක් පෙළලා බලන්න මේ එකක් කියලා දීලා තියෙනවද කියලා මේ අවිනිශ්චිත අනුකලනයයි නිශ්චිත අනුකලනයයි වෙන් කිරීමේදී කියලා තියෙනවා right මේකේ පරාසයක් දුන්නොත් නිශ්චිත උත්තරයක් එන නිසා නිශ්චිත අනුකලනය පරාසයක් නොදුන්නොත් වර්ගඵලය නිශ්චිත නොවන නිසා අවිනිශ්චිත අනුකලනය කියලා right ඔකත් ලියාගමු
right මේකද ප්‍රමේයන් තුනක් අපිට ඉගෙන ගන්න තියෙන්නේ එතනින් අනුකලනීය ඉවර වෙනවා ඊළඟට තියෙන්නේ අනුකලනීය භාවිත වක්‍රයට වර්ගඵල සහ පරිමාවන් සෙවීම කියන එක right වක්‍රයට වර්ගඵල සහ වක්‍රයක් x අක්ෂය වටා හෝ y අක්ෂය වටා භ්‍රමණය කරාම ලැබෙන පරිමාව සෙවීම කියන එක එතනින් අපි පාඩම අවසන් කරනවා දැන් මේකේ තියෙන පුළුවන් ගණන් ටික රචනා ප්‍රශ්න වලත් තමන් පුළුවන් ටික තෝරලා හදන්න ඕන right රචනා ප්‍රශ්න වලත් දැන් නිශ්චිත අනුකලනී අනුකල නිශ්චිත අනුකලන ප්‍රමේයන් වලින් හදන ගණන් ප්‍රමේය කලින් සාධනීය කරන්න ඕනේ එහෙම නැති නිශ්චිත අනුකලනීය ගණන් තියෙනවනේ ඒ ඔක්කොම හදන්න ඕනේ මොකද මෙතන රචනා ප්‍රශ්න තියෙනවා 30ක් ඔය රචනා ප්‍රශ්න 30ත් තමන්ට පුළු පුළුවන් ටික අරගෙන හදන්න ඕනේ ඊළඟට තමන්ගේ අඩුපාඩු තිබුණ අය ඒ ටික හදලා එවන්න වග බලා ගන්න ඕනේ ඊළඟට ඕකේ ඔය L කොටස හදන්න right L කොටස අද දුන්නේ F කොටසනේ F කොටසයි L කොටස හදන්න L කොටස හදන්න M එකේ තාම බැහැ M එකේ තියෙන්නේ ඔය ඔයගොල්ලොන්ට නිශ්චිත අනුකලනේ ගුණ ඇසුරින් හදන ගැටලු ටික M කොටසට දාලා තියෙනවා වෙනම right ඒව වෙන් කරලා තියෙන්නේ M කොටසේ තියෙන්නේ නිශ්චිත අනුකලනේ ගුණ ඇසුරින් හදන ගැටලු ටික ඊළඟට රචනා ප්‍රශ්න වල මේ වෙනකොට තමන්ට පුළු පුළුවන් ඒව තියෙනවා ටික ටික right ඒ ටිකත් අරගෙන හදන්න ඕන මොකද මම හදන්න කියන හදන්න හදලා එවන්න කියනකොට තමන් ඒ ටික හදලා වෙන් කරලා තියාගන්න රචනා ප්‍රශ්න කියලා වෙනම දාලා කොළ ටික හදන්න පටන් අරගෙන තියාගන්න තමන්ට පුළුවන් ටික එතකොට හදලා එවන්න කිව්වම ටක් ගාලා වැඩ ටික ඉවර කරලා එවන්න පුළුවන් right හරි හමු වෙමු එහෙනම් හෙට දිනේදී අලුත් පාඩමක් එක්ක සංකරණ සංයෝජන ඉවර කරගෙන අලුත් පාඩමක් එක බොහෝ විට සංඛ්‍යානීය පාඩමත් එක්ක තමයි එක අපි හම්බු වෙන්නේ. එතකොට සංඛ්‍යානීයයි සම්භාවිතාවයි දෙකත් ඉවර කරගත්තට පස්සේ එතකොට ගුරුත්ව කේන්ද්‍රීය පාඩම තමයි ලොකුම පාඩමකට කියලා අපිට ඉතුරු වෙන්නේ. right පළවෙනිදා බොහෝ දුරට පන්ති පළවෙනිදායින් පස්සේ පන්ති පටන් ගන්න පුළුවන් වෙයි කියන බලාපොරොත්තුවෙන් ඉමු. බොහෝ දුරට පුළුවන් වෙයි. ඔයගොල්ලන්ටත් බෙහෙත් විදිනවනේ ඉස්සරහට. right සමහර අයට විදලා තියෙන්නේ මේ වෙනකොට ඉතුරු අයටත් විදීවි right කොළඹ දිස්ත්‍රික්කේ නම් මං හිතන්නේ ගොඩක් අයට විදලා තියෙන්නේ කළුතර දිස්ත්‍රික්කේ අද ඉඳලා විදිනවා කියලා කියලා තිබුණා එතකොට සමහර අයට විදලා ඇති අපි පළවෙනි ඉඳලා පටන් ගන්න පුළුවන් වෙයි කියන බලාපොරොත්තුවෙන් තමයි ඉන්නේ කොහොමත් එතකොට ඉතින් අර මේ වගේ නෙමෙයි එක දිගට හතේ ඉඳලා දෙක වෙනකම් පන්ති තියෙනවා නේද කාලයේ වැඩි මේ වගේ පන්තියකින් අමාරු වෙන්නේ ඔය පැය දෙක දෙක ගල්ලා දෙක තුන ගල්ලා හෝම්වර්ක් දීලා කරන්නේ නැත්නම් එක දිගට පැය 6ක් විතර කරලා හෝම්වර්ක් දුන්නොත් එහෙම හෝම්වර්ක් තියා ඇහැක් කරලා බලන්නෙත් නෑ. එහෙමනේ. එතකොට තමන් ඉර වෙන ප්‍රමාණය වැඩි. right ඒ නිසා දැන් මේ ටිකට අදාළ හෝම්වර්ක් ටික කරන්න ඕන. ඔය කලින් ටික නොකරපු අය අනිවාර්යයෙන්ම දැන් ඔය පන්ති වුරු ගමන් එවන්නම් කියපු අය හිටියනේ. හදලා තියෙන්නේ සර් එවන්නම් කියලා. අන්න ඒගොල්ලෝ දැන් විනාඩි 5ක් 6ක් වගේ යනකොට ඒගොල්ලොන්ට ඒ ටික එවන්න පුළුවන්. ඒගොල්ලෝ එවන්න වග බලා ගන්න මම බලනවා එවනවද කියලා. right එතකොට තමන් කිව්වේ ඇත්තද නැත්තද කියලා බලා ගන්න පුළුවන් නේ. එහෙම නැති අය තමන් මැසේජ් එකක් දාන්න ඕන මං සර් ඒවලේ බොරුවට කිව්වේ ඇදුවා කියලා. නේද මේ වෙලාව වෙනකොට කම්ප්ලීට් කරලා එවන්නම් කියලා. මොකද ළඟදිම ඔන්ලයින් ක්‍රමයට ඕගොල්ලොන්ට මං දෙමව්පියෝ කැඳවනවා පන්ති වේලාවට ඕගොල්ලොන්ගේ ළඟට. ඉදිරියේදී පන්ති වේලාවක දෙමව්පියෝ කැඳවනවා ළඟට මං ඒගොල්ලොන්ට කියන්නම් විස්තර මෙන්න මෙහෙමයි කියලා. right හරි හමු වෙමු හෙට දිනේදී හැමෝටම සුබ දවසක් අයිබෝවන්.